அருது அப்பே ஹிதவாத் கொலம்பு டிஸ்ட்ரிக்கே அபேட்சக ஹிட்டப்பு ரே அட்மிரல் அப்பே சரத் வீரசேகர மெத்துமணி இவ்வகைம சிலு மாத்திய ஆயத்தனவல சகுர்த மாத்திய வேதி மகாத்ம மகாத்மாவணி அத ஸ்ரீலங்கா பொதுஜன பெருமுனே தினப்பதா பயத்வேன புரோத் சாகச்சாவே மா முலிம்ம ஈய தினே துளதி அப்பே விருத்த பார்ஷ்வன்கிங் பிரகாஷோ விவித மாத்திய பிரகாஷ மாத்திய சாகச்சாவலதி கேள்லத கருணு சம்பந்தே அப்பே பிலித்துரு இதிரிபாத் கிரிமட மங்க இஸ்லாம் அவஸ்தாவாக கரகண்ணோ தேங்க சமகிஜான பலவேகே நாயக சஜித் பிரேம்தாச மெத்துமா உத்தரகுளம்பட கிஹில்ல தீனா கொடா காலகட பஸ்ஸே உத்தரகுளம்ப உத்தரகுளம்ப நாகரிக கொட்டாச நாமே சந்த புலால் தீனுவா 61 எதகொட்ட மே உத்தரகுளம்ப ஜாதிக பாசல் எகக்கொத் நெஹலு හිතා ගන්න බැලු නායකයෝ මොනවද කළේ කියලා. දැන් කාගේ නායකයෝ ගැනද මේ කියන්නේ? මේ කියන්නේ අපේ නායකයෝ ගැන නම් වෙන්න බෑ. මොකද උතුරු කොළඹ ආසනය එක්සත් ජාතික පක්ෂයේ එතුමා නියෝජ්‍ය නායකව හිටියදී මන් දන්නේ තාම ඉන්නවද කියලා. ඊළඟ උපනායකයා රවි කරුණායක මැතිතුමා තමයි උතුරු කොළඹ ආසනය අවුරුදු මා හිතන්නේ දශක දෙකක් තිස්සේ නියෝජනය කළේ. මා හිතන්නේ අනිවාර්යයෙන්ම සජිත් ප්‍රේමදාසා මේ මැතිතුමා මේ අනුම්පදේ කියලා තින්නේ. රවි කරුණායක මැතිතුමාට මොකද කිව්වේ කොහෙද උතුරු කොළඹදී මම සජිත් ප්‍රේමදාස මැතිතුමාට මතක් කරනවා මම මහාමති හැටියට ඉන්නකොට 1995 2000 දී උතුරු කොළඹ කොට්ටාසේ මොහොදරා ආනන්ද විද්‍යාලයේ මම හදපු ගොඩනැගිලි තියෙනවා දැන් අද වෙනකොට ළමයි 3000 ක පමණ ආසන්නයකට ළමයි ඉන්නෝ ඒක තමයි උතුරු කොළඹ කොට්ටාසේ තියෙන ප්‍රධානම සිංහල පාසල ඒතර උතුරු කොළඹ කොට්ටාසේ මේ ගැන විතරයි එතුමා කියලා තින්නේ मोदर हिंदू विद्यालय के नवाचन किएल मुखद उतरकोलम कोट्टासे जनवर्ग अणु वेडिम जनवर्ग कि हिंदू व्यतिमत तमिल जाति की मम महामति हटी इनकोट तटू हतरे को मोदर हिंदू विद्यालय इलाट हंस विद्यालय मुस्लिम विद्यालय अभी करपु अटतीनो अभी आंडु अटते पलास्वभाव मध्यम रजन देखेम तेनीस मम की सजित प्रेम दास मेतुमाट मे महिता हमपन तोट नेद वनगत वेला इंदा सहन खालिया एहिंग सीयर विशिपाग विशिह प्रमाण प्रतिशत करगेन एहिंड बेरव कोलबटावाहम दैंग कोलब लुत्न क्याट मेका वेला तीन खाट अनुपद कि मे अभी मे ममे अवस्था वक्रो युमाट उत्तर दिन दैंग जाति पास देखा देन वैकीन जाति पासल देने के ना अपे आंडू तीन द्वारा बराय कोटाबे राजपक्ष जनाधिपतिमागे प्रधानत्वें गरु महिंद राजपक्ष मेत्तुमागे प्रधानत्वें पसुगिय मास कीपे तुलदी प्रधान तेंदुवक गत्ता दैनट तिबेन जातिक पासल मुलु दिवेनपुरा तिबेन संख्यावट तव दाहक प्रादेशिक लेखम कोट्टासेट अवमशेन देख बैगिंग नैति सैम प्रादेशिक लेखम कोट्टासेकटम जातिक पासल देख बैगिंग हदुना देन एक अधियर तुना कटते करन्न इतिंग एतुमा एगेन नोदेन कथा किरीम पिलिबंदव मट तीन पुदुमया इलाकट मे अभी देखा एक्स जातक पक्षे जातक लिस्तुए मंत्री आशु मार सिंह मेतुमा एतुमा गेनो मे तूने देखा किलनो दहन में संशोधने गेन दहन में संशोधने इद्रिपत किरीमे मुख्य परमात्य एतुमा देन गिरी दल नैनी दान मीन संशोधने केटुंपत गो दे मंगा कोलखेल पत्ने मट मतकें दान मीन संशोधने द्रिपत कर प्रधान अरमुन तमाय विधायक जनाधिपति दूरे तिबिन बलहीन खल अगमति वर आट ए विधायक बल एना कार्यट पार्लमेंट बल मारुक्री मुल केटुंपते तिविचदे यदा श्रीपवन अग्निश्चकार तुमागे प्रधानत्विच श्रेष्ठाधिकरणे विनिश्चकार पश्चिनागे विनिश्च मंडले बहु देवल कपादुगल हेम कन्ना जनमत विचारण कुत्तावश्य किल तुने देखट अमतर एन सब इतरुच्चरिकतम दहनमीन संशोधने तीन मेतन प्रश्न तीन यदा मे आय दनगन हिटियन मे कन्न व्यवस्था संशोधने तुलिंग युतुमला पूर्वगामी नायक आऊ
විදහාක ජනාධිපති ක්‍රමයේ නිර්මාතෘවරයා වූ ජේ.ආර්. ජාවදන ජනාධිපතිතුමා 78 ව්‍යවස්ථාව නිර්මාණය කළේ පූර්ණ විදහාක බලයේ තියෙන ජනාධිපති ස්වරූපය ආණ්ඩුවක්. ඒකට ගැළපෙන තමයි අනුපාත සමානුපාත නියෝජන ක්‍රමය ගෙනාවේ. මොකද කිසිම දවසක 3න් 2ක් ගන්න බැහැ කියන පූර්වගතනයක් එක්ක. හැබැයි ඒක බොරු කළා මහින්ද රාජපක්ෂ ජනාධිපතිතුමා. ඒක නැවතවතාව බොරු කරන්නේ ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ ජනාධිපතිත්වයෙන් සහ අග්‍රාමාත්‍ය ගරු මහින්ද රාජපක්ෂ මහත්මයා මෙහෙවන මේවර මැතිවරණයෙන් කියන එක අපි ඉතා පැහැදිලිව කියනවා. දැයිස්න අවශ්‍ය සීළු වටපිටාව මේ වෙනකොට සකස් කර දෙමින් තිබෙනවා. ඒ අයගේම පිළෙන් තමන්ගේ පිළෙන්ම ඒක කරලා දෙන මම ඒක දත්තව මොහොතකින් කියන්නම්. ඒ නිසා 3න් 2කේ බලයක් ඉල්ලන්නේ වෙන මොනවත් නේ විකෘති කරපු ව්‍යවස්ථාව ප්‍රකෘති කළා මේ රටට ගැළපෙන ව්‍යවස්ථා සංශෝධනයන් ටික හඳුන්වා දෙන්න කියන කාරණේ තම පැහැදිලිව අපි එතුමන්ට සදාහන් කරන නොදන්න කරුණු කියන්නේ නැපයි කියලා හිතනවා. ඊළඟට රාජ්‍ය සේවකකින් සම්බන්ධයෙන් මම දැක්ක මහ බැංකුව ගැන කියලා දිනවා. මම දන්නේ එතුමා දන්නවද කියලා මහ බැංකුවේ කාර්යභාරය මොකද්ද කියලා. මහත් අවුරුදු 9ක් බැංකුවේ ඉඳලා බැංකු විභාගය සමත් වුණේ 982. දැන් ගොඩක් කල මහ බැංකුවේ ප්‍රධාන කාර්යභාරයක් තමයි බැංක් සුපර්විෂන් එක. ඒක වෙනම අංශයක් තියෙනවා. ඒ වගේම මහ බැංකුව තමයි තීන්දුව කරන්නේ වාණිජ බැංකුවලට දෙන ණය අනුපාතය. මම මේ කරුණු 1ක් 2ක් උතරයි කිව්වේ. මුළු රටේම ආර්ථිකයේ පිළිබඳව ප්‍රතිපත්ති සැලසුම් මේ සියල්ලම මහ බැංකුවෙන් වෙන කාර්යයක්. දැන් එතුමාලගේ නායකතුමා මොකද කළේ රන් වික්‍රමසිංහ මහත්මයා 2015 අගමැති වෙච්ච ගමන් ජනවාරි මාසේ 2015 ජනවාරි මාසේ 9 වෙනිදා අමාත්‍ය මණ්ඩලය පත් කරනකොට මහ බැංකුව ආරම්භ කරපු දවසේ ඉඳලා එක අවස්ථාවකදී හැර 973 එතුමා මොකද්ද කළේ මහ බැංකුව මුදල් අමාත්‍යංශයෙන් වෙන් කළා. මුදල් අමාත්‍යංශර තව වාණිජ බැංකුවේ මේවා ටික දුන්නා. දැන් එතකොට මහ බැංකුවේ තිබිච්ච වාණිජ බැංකුව සුපරීක්ෂණය සහ මහ බැංකුවට තියෙන පොලි අනුපාතය මේ හඳුන්වා දීලා ඒ යන වැඩපිළිවෙල මහ බැංකුවට ඒ පිළිබඳව ප්‍රායෝගික ප්‍රශ්න මතුවුණා. ඕක ජනාධිපති කොමිසම මහ බැංකුව බැඳුම් කරේ පිළිබඳවත් මේක ප්‍රශ්න කළා. ඒ කියන්නේ පූර්ව සැලසුමක් ඇතුව මහ බැංකුව මංකොල්ලේ සිදු කිරීමේ පළවෙනි පියවර තමයි එදා එක්සත් ජාතික පක්ෂයේ ආණ්ඩුව අමාත්‍ය මණ්ඩලයට විෂය වෙන් කරනකොට මහ බැංකුව ඉවත් කළා අගමැතිතුමා යටතට ගත්තා. මුදල් අමාත්‍යංශයේ තවත් කොටසක් රවි කරුණායක මුදල් අමාත්‍යතුමාට දුන්නා. ඒ නිසා තමයි එතුමා හැමදෙසම මැසිවිල්ලක් කියන්නේ. ආ මහ බැංකුවත් එක්ක මේක කරන්න බෑ කියන දිගටම කිව්වා. ඊයේ පෙරේදා කිව්වා. ඉතින් ඒක නිසා මේවා ආරම්භ කළේ ඒ අය. ඉතින් අපි පැහැදිලිව කියනවා දැන් එහෙම නෙමෙයි. දැන් මුදල් අමාත්‍යංශයත් මහ බැංකුව වාණිජ බැංකුව සියල්ලම තියෙනවා. ඒ නිසා මහ බැංකුව මගින් කරන බැංකු සුපරීක්ෂණය පවා අභියෝගයකට දාලා ලක්ුණා. ඒ වගේම මහ බැංකු මංකොල්ලෙ සිදුවෙන්න තව ප්‍රධාන හේතුවක් වුණා මහ බැංකු මුදල් අමාත්‍යංශ වෙන් කළා හුදෙකලා කිරීම. ඉතින් මේවට උත්තර දෙන්නයි කියලා අපි ඒ ප්‍රකාශ කරපු හිටපු මන්ත්‍රීවරුන්ට කියන්න කැමතියි. සජිත් ප්‍රේමදාස මහත්මයා කියලා තිනවා මා අගමැති පැය 24ක් අතුල ඉඳලා මිල අඩු කරනවා. දැන් මොකද ඉන්ධන මිලේ උච්චාවචනේ? ඉන්ධන මිල බමත් තෙල් කර්මාන්තයේ බාරව හිටියා. ඒ ඉන්න අවස්ථාවේදී තෙල් බැරල් එකක මිල, බොර තෙල් බැරල් එකක මිල ඩොලර් 120ට ගිහිලා තිබ්බා. ඒ නිසා තමයි මේ වකවානුවේ පෙට්‍රල් ලීටරයක මිල රුපියල් 154ට වැඩි වුණේ. දැන් මේ කොවිඩ් වසංගතය නිසා මුළු ලෝකෙම තෙල් ඉල්ලුම අඩු වෙලා. ඒ නිසා තෙල් බැරල් එක සාමාන්‍ය මිල ඩොලර් 20 25 යাদি වශයෙන් තියෙන දැන් ටික ටික ඉහළට යනවා. මොකද දැන් ආපහු තෙල් ඉල්ලුම වැඩි වෙගෙන එන නිසා විශේෂයෙන්ම ඊළඟට ඉන්නේ සීත විෘතුව බටහිර රටවල්. ඒතර තෙල් වල තියෙන ඉල්ලුම වැඩි. ඒ නිසා මේක වැඩි වෙනවා. දැන් එතුමා අගමැති වෙන්නේ නැති නිසා මේ ප්‍රකාශ කියන්න පුළුවන්. මොකද මේ රටේ ආර්ථිකය හැසිරීමේදී මේ වෙනකොට ආණ්ඩුවට පළවෙනි කාර්තුවේවත් ආදායම් බදු එක්රැස් වෙලා නැහැ. කොවිඩ් වසංගතය නිසා ව්‍යාපාරිකෙන්ට පළවෙනි කාර්තුවේ ආදායම් බදු ගෙවන්න බෑ. ඊළඟට අපේ යවපු ඇඟලුම් වලට තව වෙනතුරු මේ මේ රටට විදේශ විනිමේ ඇවිල්ලා නැහැ, එන්නේ නැහැ. ඊළඟට විදේශගත ශ්‍රමිකයින් අද සමහරු රටට එන්න හදනවා, රැකියා අහිමි වෙලා තිනවා. එතන සාමාන්‍යයෙන් වර්ෂයකට යන ඩොලර් බිලියන 7.5ක ප්‍රේෂණ අද යම් ප්‍රශ්නගත කාරණයකට මතුවලා තිබෙනවා. අපරටෙන් යන තේ පොල් රබර් සම්ප්‍රදායික භාණ්ඩ සහ ඊළඟට කුළුබඩු ඇතුළු සම්ප්‍රදායික අපනයයන්
මේ වෙනකොට නැවතිලා තිනවා මාස 3ක් තිස්සේ. ඒ නිසා මේ ආණ්ඩුව මුණ දෙන්නේ ලෝක වසංගතයක් එක්ක තින ලෝකේම තින economic recession එකකට ආර්ථික පසුබෑමකට. ඒක පුරෝකථනය කරලා තිනවා ඇමරිකාවේ Bank of America, එංගලන්තයේ Bank of England ඒවා පුරෝකථනයෙන් තිනවා ආර්ථිකය කොහොමද පහළට යන්නේ කියන කාරණේ. ඉතින් ඒක නිසා මේ මම ඒකට පිළිතුරු දෙන්නේ ඉස්සෙල්ලා තේරුම් ගන්න අපි ඉන්නේ සාමාන්‍ය තත්ත්වයක් තුල නෙවෙයි. මේ වෙනකොට ලෝකයේ මියගිය සංඛ්‍යාව අපි දන්නවා. ලෝකයේ අංක 1 ධනවත් රට ඇමරිකාවේ ලක්ෂ 26කට වැඩි ආසාදිත සංඛ්‍යාව. මියගිය සංඛ්‍යාව 125000කට වැඩි. ඉතින් මේ තත්ත්වය තුල අපි හැබැයි අපේ රටේ මේක පාලනය කරගත්තට ලෝක ආර්ථිකයත් එක්ක අපි ගැට ගැහිලා තිනු. ඒ නිසා රජයට එන ආදායම් සියලු මාර්ග ඇහිරිලා ගිහිලා තිනු. ඒක නිසා මේ සුවිශේෂ තත්ත්වයට තමයි මේ සියලු අභියෝගත් එක්ක. ඇයි ගියාණ්ඩුවෙන් හම්බුච්ච භාණ්ඩාගාරය මොකද්ද? හිස් භාණ්ඩාගාරයක්. ආර්ථික වර්ධන වේගය කොවිඩ් නැතුව 2.8යි. අවසාන කාර්තුවේ 2019. මෙතනට ගෙනල්ලා තිබුණේ රට පොහොර පොහොර සමාගම් වලට ණයයි ආණ්ඩුව ඒ වෙලාවේ. බාර ගන්න අවසන් බිලියන 11ක්. ඒ නිසා පොහොර සමාගම් වලට ණයවර ලිපියරලා පොහොර අණනය කරන්න මුදල් නැතුව හිටියේ. ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා තමයි ඒ සඳහා අවශ්‍ය පිළියම් යෙදුවේ. මොකද අපි පාර්ලිමේන්තුවට ගියාම අගමැතිතුමා මුදල් ලැබමැති හැටියට පරිපූර්ණ ඇස්තමේන්තුව අනුමත කරන්න එකඟුුණේ නැහැ. සජිත් ප්‍රේමදාස මහත්මයා. ඒ නිසා අපට සිද්ධ වුණා පරිපූර්ණකව සම්මත නොකර ඉන්න. ඒ මේ ආණ්ඩුව ණයවෙච්චේව නෙමෙයි. තිබුණු ඒ ආගේ ආණ්ඩුව පහුගිය 2019 ණයවෙච්චේව. ඉතින් ඒක නිසා සියලුම ව්‍යාපාරික වටලා තිබුණේ. දහස් ගණන් ක්‍රිබ් එකකට ගිහිල්ලා. ඉතින් ඒ නිසා මේ සියල්ල මේ ආර්ථික පසුබෑමත් එක්ක රටේ තිවිච්ච එක තමයි බාරගෙන ලෝක වසංගතයේ මේ අවස්ථාවේ අපිට ආවේ. ඒ නිසා මේ ගැන ඉස්සලා හිතන්නයි කියලා එයාට කියනවා. ඊළඟට මේ මම දැක්කා මනෝ ගණේෂන් මන්ත්‍රීතුමා ඊළඟට මේ මේ වගේ විවිධ විපක්ෂයේ අය කොළඹ. දැන් මනෝ ගණේෂන් කොළඹනේ. දැන් එතුමා මොනවද කරලා තියෙන්නේ කොළඹට? තව ඉන්නෝනේ කොළඹ ඒගොල්ලන්ගේ නියෝජනය කරපු අය. ඉතින් ඒක නිසා මම පැහැදිලිව කියනවා මේ අවුරුදු ගානකට පස්සේ කොළඹට බැස්සාම දැන් තමයි ඔයිට වඩා හොඳයි සජිත් ප්‍රේමදාස මහත්මයා ඉන්නෝනේ වතු ඇතුළට. ගිහලා බලන්න. වතු ඇතුළේ. කොළඹ මහනගර සභාව 800වසකට වැඩි කාලයක් එක්සත් ජාතික පක්ෂ පාලනේ. එතුමාගේ පියා ඉන්න කාලේ ඉඳලා ඊටත් කලින් ඉඳලා. ගිහලා බලන්නකො වතු වල කොහොමද කියලා හිතන්න. සෞඛ්‍ය පහසුකම් නැහැ. කොළඹ මහනගර සභාවේ ගලියගේ නැයි කොට ගලියගේ ඉන්නෙත් නැහැ. අපද්‍රව්‍ය බැහැර කරගන්න. ඒ වතු වල ජනතාවට මුදල් එකතු කරලා තමයි ගේන්නෙන්නේ. අපි මේ කොළඹ නගරේ මේ පහුගිය මාස ගණනාවක් තිස්සේ අපි වැඩ කරපු නිසා අපි දන්නවා ජනතා ප්‍රශ්න. දැන් කොවිඩ්-19 මැද කොළඹ බණ්ඩාරනායක මාවතේ වත්තට ගියා. ඈ පර්චේස් 40කට වඩා නැහැ වත්ත. ගෙවල් 225ක්. වැඩිම ආසාදිතය හම්බුනේ වත්තෙන් 102ක්. ඇයි? ඉඩ කඩ නැහැ ජනගහන ඝනත්වය වැඩි. මේවා දැක්කේ නැද්ද මේ මේ 800වසක් කොළඹ නගරේ පාලනය කරපු එක්සත් ජාතික පක්ෂ පාලනේ ආ සජිත් ප්‍රේමදාස මහත්මයාට පුදුමයක් ඇති. ඉතින් අරේ කැලේට වෙලා ඉඳලා මේ ඊයේ පෙරේද නැයි කොළඹට ආවේ. ඉතින් ඒක නිසා තව ගොඩක් එතුමාට ඉගෙන ගන්න දේවල් තියෙනවා ওই ප්‍රදේශයේ. ඉතින් මම ඒක නිසා කියනවා තව වරුදු 10ක් විතර අඩුම තරමේ එතුමාට ඉගෙනගෙන ඔවට යම් කිසි විසඳුමක් දෙන්න. පැහැදිලිව කොළඹ නගරේ නිවාස ප්‍රශ්නේ පවුලට එක නිවසක්. ඊළඟට වතු වල සෞඛ්‍ය ප්‍රශ්න. ඊළඟට මේ මේ දිරාපත් වෙලා තින ඒ වගේම මේ වෙනකොට ඊටාම අශෝබන තත්ත්වයට පත් වෙලා තින නිවාස ක්‍රම යලි ප්‍රකෘත්ත්වයට පත් කිරීම. ඊළඟට පාසල් පද්ධතිය ඉහළට ගැනීම ප්‍රමිතියට ගැනීම තරුණයන්ට පුහුණු මධ්‍යස්ථාන ස්වයන් රැකියාව සඳහා ඉඩකඩ පහසුකම් මේ ආදී වශයෙන් කරුණු ගණනාවක් අපි ඉදිරිපත් කළා තිනවා. ගෝඨාභය රාජපක්ෂ මහත්මයා ආරක්ෂක ලේකම් හෙට්ට ආරම්භ කළ නිවාස 75000ක් කොළඹ නගරයට හදන්න පැල්පත් වාසීන් වෙනුවෙන් ඒකෙන් 5000ක් හදලා දුන්නා. තව 15000ක් සූදානම් කළා. තීදී තමයි ආණ්ඩුව අතර ගත්තේ එක ගයක් අලුතෙන් හදන්න බැරුව අවුරුදු 4.5කට ඔය සජිත් ප්‍රේමදාස මහත්මයා නියෝජ්‍ය නායක වෙලා හිටපු එක්සත් ජාතික පක්ෂයේ. ඉතින් එතුමම ගිහිල්ලා අහනවා නේද? එතුමම කොළඹට ගිහිල්ලා අහනවා මේ හිටපු නායකයා මොකද්ද කළේ කියලා. ඉතින් මට තියෙන ඔන්නේ කරුණ ටික ප්‍රධාන වශයෙන් මොකද මේව තමයි මේ අය ඊයේ දවස තුලදී ඉස්මතු කළ තුච්ච කරුණු. තව තමුන්නාන්සේලා ප්‍රශ්න වාරයේදී අහන ඕන ප්‍රශ්නයකට අපි පිළිතුරු දෙන්නම්. මම ආරාධනා කරනවා අපේ හිත මිත්‍ර සරත් වීරසේකර මහත්මන්ට ඔබ හමාමුතුන්.
සිල්දනාටම සුබෝදසනක් වේවා අපේ හිතවත් ගරු සුසිල් ප්‍රේමජාන්ත් මෙත්වනි සිල්ම මාධ්‍ය නිලධාරීන්ගෙන් අවසරයි ප්‍රථමයෙන්ම අපි දැක්කා ඊයේ ට්විටර් පණිවිඩයකින් මංගල සමීර හිටපු එමෙතුමා ගරු මල්කම් රංජිත් කාර්දිනල් තුමාට කළ අවඥා සහගත ප්‍රකාශයට හරින් ප්‍රනාන්දුට සුබපතල තියෙනවා ඔහුට ස්තුති කරලා තියෙනවා අපි දන්නවා අතිගරු මල්කම් රංජිත් කාර්දිනල් තුමා ඇතුළු ඒ කතෝලික සභාවට නැත්තම් කතෝලික පල්ලියට තමයි ඒ නිග්‍රහය කරලා තියෙන්නේ ඔහු කියනවා කාර්දිනල් තුමා ඇතුළු කතෝලික පල්ලියේ කුහක ප්‍රතිපත්ති නිර්භීතව අභියෝගයට ලක් කළ හරින් ප්‍රනාන්දුට තමාගේ ප්‍රණාමය හිමි වෙනවා කියලා තමයි මේ ට්විටර් පණිවිඩයෙන් තියෙන්නේ. අපි දන්නවා මංගල සමීර කියන්නේ අපේ රටේ මුර දේවතාවන් බඳු බුද්ධ පුත්‍රයන් වහන්සේලාට අතිශයින් නිග්‍රහ කරපු කෙනෙක්. දැන් එයාම දැන් කාදිනතුමාට නිග්‍රහ කළ හරින් ප්‍රනාන්දුට ස්තුති කරනවා ඔහුගේ ඒ ප්‍රකාශය අගය කරනවා. රටේ සමස්ත ජනතාවගේම ගෞරවයට පාත්‍රවන ආගමික නායකින්ට මෙසේ විවෘතව නිග්‍රහ කරන නැත්නම් අවමන් කරන අය අනිවාර්යයෙන්ම අපේ මාතෘභූමියේ සුජාත ලංකා පුත්‍රයන් වෙන්නේ නැහැ කියන එක තමයි මම මේ අවස්ථාවේදී ඉතාම විශ්වාසින් යුතුව කියා සිටින්නේ. ඒ වගේම තමයි අතිගරු ජනාධිපතිතුමා අපි දැක්ක ඊයේ ලුණු සංස්ථාවට ගිහිල්ලා ඒකේ ඉන්න නිලධාරීන්ට තමාගේ ඒ අදහස් ප්‍රකාශ කරනවා. ලුණු සංස්ථාව 2016 වෙනකන් ඉතාම ලාභ ලැබු සංස්ථාවක්. නමුත් අද වෙනකොට එය පාඩු ලබනවා. අපි දන්නවා අපේ රටේ වටේටම තියෙන්නේ සාගරය. එක කාලයක් තිබ්බා සාගරයක් වටේට තියාගෙන ලුණු මෙට්‍රික් ටොන් 65,000ක් වසරකට අපි ආනයනය කළා. ඒ වගේ රටක්. ඉතින් ඇත්ත වශයෙන්ම මේ වගේ අපේ මේ වගේ විශාල සම්පතක් රට වටේම තියාගෙන ඒ ලුණු සංස්ථාව අලාභයක් ගන්නවා නම් එහෙම නැත්නම් පාඩු ලබනවා නම් ඒකෙන් තේරෙන්නේ සම්පූර්ණයෙන්ම මේ කලමනාකාරීත්වයේ තියෙන අකාර්යක්ෂමතාවය සහ උන්ගේ තියෙන දූෂිතභාවය. ඒක නිසා අපිට මේ වගේ අපේ තියෙන සම්පත් වලින් මිතුරුනේ අපේ රට අනිවාර්යයෙන්ම හොඳ කලමනාකාරීත්වයකින් හොඳ කාර්යක්ෂම කාර්යමණ්ඩලයක් ඉන්නවා නම් අපිට මේ රට දියුණු කරන්න පුළුවන්. අපි දන්නවා එදා මේ යහපාලන රජයේ කාලේ ග්‍රැෆයිට් යවුව පිට රටට කිලෝ එක මම හිතන්නේ ඩොලර් 2.50 වගේ ඉතාම සුළු මුදලකට. එහෙම යමන ඒවා ලබා ගන්න රටවල් ඒක ග්‍රැෆීන් කරලා අගේ එකතු කරලා කිලෝ එක ඩොලර් 3000 ගානකට විකුණනවා. ඉතින් අපිට මොනතරම් විදේශ විනිමයක් අහිමි වෙනවද මේ නිලධාරීන්ගේ තියෙන අකාර්යක්ෂමතාවය සහ මේ දූෂිතභාවය නිසා. අපිට තියෙනවා අද ග්‍රැෆයිට් තියෙනවා, අපිට ෆොස්ෆේට් තියෙනවා, අපිට ඉල්මනයිට් තියෙනවා, අපිට ටයිටේනියම් තියෙනවා, අපිට සර්කන් තියෙනවා, නිකල් තියෙනවා, ගෝල් තියෙනවා, රත්තරන් තියෙනවා, ප්ලැටිනම් තියෙනවා. ඉතින් මේ වගේ අපේ තියෙන සම්පත් වලින්ම මම හිතන්නේ අපේ ආර්ථිකය ගොඩනගා ගන්න පුළුවන්. ඒකට අවශ්‍ය වෙන්නේ ස්වදේශීය චින්තනය සහ මාතෘභූමියට තියෙන ආදරේ. මම හිතන්නේ ඒ වගේ නායකයෙක් අපිට ඇවිල්ලා තියෙනවා, අපිට පත් කරගෙන තියෙනවා ගෝඨාභය රාජපක්ෂ මැතිතුමා. එතුමාගේ යටතේ ඇත්ත වශයෙන්ම මේ ඛනිජ සම්පත් අපිට ප්‍රයෝජනට අරගෙන අපේ රට සංවර්ධනය කරන්න පුළුවන්. අපි දැක්කාද පත්තරේ තියෙනවා විග්නේෂන් හිටපු ප්‍රධාන ඇමතිවරයා අර කරුණාම්මන්ගේ ප්‍රකාශය ගැනත් යම්කිසි ප්‍රකාශයක් ඔහුගේ අදහස් යොමු කරලා තියෙනවා. ඉතින් අපි දන්නවා දැන් කරුණාම්මන්ගේ ප්‍රකාශයට අපරාධ විමර්ශන දෙපාර්තමේන්තුව මගින් දැන් පරීක්ෂණයක් ආරම්භලා තියෙනවා. නමුත් විග්නේෂන් මොනවද කළේ? විග්නේෂන් ප්‍රධාන ඇමතිවරයා හැටියට ඉන්නකොට ඒ උතුරු පළාත් සභාවේ යෝජනා 20 ගානකට වඩා සම්මත කරගෙන තියෙනවා මේ සිංහල ජාතියට විරුද්ධව සහ මේ රට පාලනය කර සිංහල නායකයන්ට විරුද්ධව. එකක් තමයි ඔහු කියන්නේ, එක යෝජනාවක් තමයි 1948 සිට, ඒ කියන්නේ අපි නිදහස ලැබූ දා සිට අද වෙනතුරු මේ රට පාලනය කළ සිංහල නායකයෝ ක්‍රමානුකූලව දෙමළ ජනතාව සමූල ඝාතනයට පත් කළා කියලා යෝජනාවක් සම්මත කරගෙන තියෙනවා. ඒ වගේම තමයි තවත් යෝජනාවක් සම්මත කරගෙන තියෙනවා මේ විග්නේෂරන් 1948 සිට මේ දක්වා සිංහල නායකයින් දෙමළ කාන්තාවන්ව ක්‍රමානුකූලව සැලසුම් සහගතව වඳභාවයට පත් කරලා තියෙනවා කියලා තියෙනවා. ඉතින් මේ සම්බන්ධයෙන් උනොත්
අපි එවනම් පරීක්ෂණ පවත්විය යුතු හිකින්ද විග්නේශරන් මහමිතිවරයා අත් වශයෙන්ම ඉතාම ජාතිවාදී ප්‍රකාශ කරපු ඒ වගේම තමයි සිංහල සහ දෙමළ ජනතාව අතර ගැටන ඇති කරපු ඇති කරන්නට ප්‍රකාශ ඉදිරිපත් කරපු කෙනෙක් ඒක නිසා එතුමාගේ මේ ප්‍රකාශයත් අපි අත් වශයෙන්ම හෙලා දකිනවා ඒ වගේම තමයි දැන් කොරෝනා වසංගතය දැන් එමුතුමා ඉතා ලස්සන්ට ඒක පැහැදිලි කළා මම හිතන්නේ අපේ රට මුළු ලෝකෙම ගත්තාම ඉතාම විශිෂ්ට ලෙස කොරෝනා වසංගතය පාලනය කළා ඒ මන්ද අපි එදා වගේ හැම මේ හැම කාර්යවියකටම හැම ව්‍යාපෘතියකටම අපේ හමුදාව ඒකට සම්බන්ධ කරගත්ත නිසා දැන් අපි දන්නවා දැන් මමත් හමුදාවේ අවුරුදු 39ක් හිටියා යුද්ධය ආරම්භයේ සිට අවසාන දක්වා මම දැකලා තියෙනවා අපේ බුද්ධි අංශය එල්ටීටී සතුරු ප්‍රදේශයේ ඇතුළට ගිහිල්ලා ඒ බුද්ධි තොරතුරු ගන්නකොට මොනතරම් ජීවිත අවදානමක් ගන්නවද කියලා. එතකොට මේ ජීවිත අවදානමක් අරගෙන සතුරු ප්‍රදේශයට යන බුද්ධි අංශයේ නිලධාරීන් සතුරාගේ ග්‍රහණයට අහු වුණාට පස්සේ ඒ මලසිරුරු මම දැකලා තියෙනවා. ඔවුන්ගේ ඇස් දෙක උගුල්ලලා දිව ඇදලා කපලා රහසඟ කපලා මේ වගේ දරුණු වද දීලා තමයි මේ බුද්ධිංශ නිලධාරීන්ව මරන්නේ නැත්නම් ඝාතනයට ලක් කරන්නේ මේ එල්ටීටී ත්‍රස්වාදී. ඉතින් ඒ වගේ අවදානමක් අරගෙන තමයි ඔවුන් කළේ. ඉතින් මං හිතන්නේ මේ කොරෝනා වසංගතයටත් ඒ වගේම මෙහෙයුමක් හැටියට මං දකිනවා කොරෝනා වසංගතයේදීත් කොරෝනා හැදිච්ච අයගේ ඥාති මිත්‍රාදීන් හිත මිත්‍රාදීන් හොයන්න මේ වගේ බුද්ධිංශයේ නිලධාරීන් තමයි ගිහිල්ලා අර අවදානම අරගෙන මොකද ඔවුන්ටත් කොරෝනා හැදෙන්න පුළුවන් ඉතාලම ලේසින් ඔවුන්ගේ දුරකතන පාවිච්චි කරලා ඒ කතා කරපු යහළු යාළුවෝ එතකොට හිතවතුන් එතකොට ඥාති මිත්‍රාන්ගේ ගෙවල් වලට ගිහිල්ලා පොකුරු වශයෙන් ක්ලස්ටර්ස් වශයෙන් වහදලා ඒ අය නිරෝධනය කරලා තමයි මේ විදියට පාලනය කළේ වෙනත් රටවල් එක ගන්නකොට අපි ඉතාලම හොඳින් මේක පාලනය කරපු රටක් වියට්නාමයේ එක්කෙනෙක්වත් මැරුන්නේ නැහැ මම හිතන හොංකොං සහ තවත් එක රටක තායිවාන් වගේ රටක හතර පහ දෙනෙක් මැරුණා ඊට පස්සේ අපේ 11 දිනක තමයි මරණයට පත් වුනේ නවසීලන්ත ඊට පස්සේ 25 දිනක් මරණයට පත් වුණා ඉතින් මේ අද අපේ අපි දකිනවා මාර්ගය යනකොට අපේ නිලධාරීන් අපේ නැත්නම් ජනතාව ඉතා නිදහසේ අද සැරිසරනවා මම හිතන්නේ මේකට හේතුව අපි ඉතාම සැලසුම් සහගත ලෙස මේ කොරෝනා වසංගතය පාලනය කරපු නිසා අවසාන වශයෙන් මම කියන්නේ අපේ මේ මැතිවරණ කොමිසමේ තියෙන ආකල්පය දැන් මැතිවරණ කොමිසම දැන් දීලා තියෙන නියෝගය තමයි නැත්නම් උපදෙස් තමයි අපේ ප්‍රධාන කාර්යාල වලත් අපේ ඉලක්කම ප්‍රදර්ශනය කරන්න බෑ ඉතින් ඉලක්කම දන්නේ නැතුව කොහොමද ජනතාව ඡන්ද දෙන්නේ ඉතින් මම මැතිවරණ කොමිසමෙන් අහන්න කැමති මේ පාරේ යන ජනතාව අපේ ඉලක්කම දැක්කොත් ඔවුන්ට කොරෝනා හැදෙනවද කියලා තමයි දැන් ප්‍රශ්නයක් අපිට අහන්න වෙලා තියෙන්නේ. මොකක්ද ඒකේ පදනම? ඒකේ කිසිම පදනමක් නැතුව තමයි මැතිවරණ කොමිසම මෙන්න මේ වගේ උපදේශ නැත්තන් නියෝග දෙන්නේ. අපි දන්නවා මැතිවරණ කොමිසම එදා සිට අද දක්වා මේ මැතිවරණය සම්පූර්ණයෙන්ම කල් දාන්න හැදුවා. ඊට පස්සේ ප්‍රථම වශයෙන් කල් දානකොට අපි දන්නවා මේ රටේ හතරෙන් තුනක ඇඳිර නීතිය තිබ්බේ නැහැ. උදේ පහේ සිට රෑ අට දක්වා ඇඳිරි නීති තිබෙන්නේ ඉතාම ලේසියෙන් මේ පාර්ලිමේන්තු මැතිවරණය පවත්වන්න තිබ්බ නමුත් ඔවුන් පැවැත්වුවේ නැහැ මොකද මං හිතන්නේ කෘමන්ත්‍රණකාරී පියවරක් පැරණි පාර්ලිමේන්තුව නැවත කැඳවන්නට මං හිතන්නේ ඔවුන් දායක වුණා කියලා ඇත්ත වශයෙන්ම අපිට හිතන්න පුළුවන් ඉතින් ඒක නිසා මැතිවරණ කොමිසම මීට වඩා සාධාරණ ලෙස අපේක්ෂකයන් කරේ බලන්න ඕනේ ඔවුන්ගේ සමහර උපදෙස් කිසිම පදනමක් නැහැ ඉතින් මේක ඇත්ත වශයෙන්ම උනේ 19 වෙනි සංශෝධනය නිසා තමයි ඉතින් මේ මැතිවරණ කොමිසමේ ඉන්න තුන්දෙනාගේ අදහස් තුනක් ඉතින් එහෙමනම් කොහොමද මේක ස්වාධීන වෙන්නේ කියලා තමයි අපි ජනතාවගෙන් නැත්තම් මැතිවරණ කොමිසමෙන් ප්‍රශ්න කරන්නේ ස්තුතියි අපි දෙන්නම ඉන්නවා තමුන්නාන්සලාට කැමති ප්‍රශ්නයක් අහන්න පුළුවන් जनता दूर्ण कथा मन दख मे रूपाणी मध्य सागर देख दिखे नरत्वीर शेखर कोटिया मेरुआ के मे चंद करुणाम्मा अभी अमुदा मेरुआ के हे चंदी संपूर्ण वेद कथा
කොටියා මෙරුවේ සරත්වේසර පමණක් නෙමෙයි කොටියා කියන ත්‍රස්වාදය ත්‍රස්වාදය සම්පූර්ණයෙන්ම විනාශ කළේ අපේ හමුදාව ඒ හමුදාව ත්‍රස්වාදී විනාශ කරනකොට අපේ 29000ක් මැරුණා 14000ක් ආබාධිත වුණා අපි සටන් කළා ඇත්ත වශයෙන්ම ජීවත් වුණා එතකොට අපි කොටියා මෙරුවා කියලා කියනවා නම් ඒ ඒ යුද්ධයේ ජයග්‍රහණය කිරීම තුලින් ඒ ත්‍රස්වාදී විනාශ කිරීම තුලින් ඒ ඒ අපිට දැන් මේ වගේ අපහාස කරන්න හදන අයගේ දරුපවුල් වලට පවා අපි නිදහස් අරන් දීලා තියෙනවා මේ රටේ ජීවත් වෙන්න කිසිම බියක් සැකක් නැතුව. ඉතින් ඒ වගේ රණවරුන්ට මට පමණක් නෙමෙයි ඒ වගේ රණවරුන්ට මේ වගේ අපහාස කරන අය අත් වශයෙන්ම දේශයට ද්‍රෝහීව නැයිද නැත්නම් දේශයට ප්‍රේම කරන අයද කියලා තමයි අහන්න වෙන්නේ. ඉතින් ඒ නිසා මේ වගේ කුහක ප්‍රකාශ කරන්න එපා. මේ වගේ යුද්ධයක් දිනුවට අපිට මතකයි ඇඳවල් යට ඉතාලම බියෙන් හිටපු අය තමයි අද මේ වගේ ප්‍රකාශ කරන්නේ. එතකොට යුද්ධ තියෙන කාලෙදී මොවුන් කොහෙද හිටියේ? අපේ අපේ 14000ක් මේ ආබාධිත වෙලා තියෙනවා. බෙල්ලෙන් පල්ලෙය පල නැති අය ඉන්නවා. තුනටින් පල්ලෙය පල නැති අය ඉන්නවා. විසරමදාක් මැරුණා. අන්න ඒ රණවිරුවන්ට තමයි සමස්තයක් වශයෙන් මෙන්න මේ වගේ මේ අවමන් කරන්නේ අපිට රණවිරුව හැටියට අපිට දේශපාලනට එන්න බැරිද? අපි මේ රටේ පුරවැසියෝ නෙමෙයිද? අපිට මොකද්ද තියෙන නුසුදුසුකම දේශපාලනට එන්න? ඒ නිසා ඒ කරුණාමාන්ගේ ප්‍රකාශය සහ මම නොකල ප්‍රකාශයක් අතර සංසන්දනය කළ ඒ වගේ ප්‍රකාශ කරන්න එපා. නමුත් ජනතාව දන්නා ඔය වගේ මොනවද ප්‍රකාශ කරන අයගේ මේ තත්ත්වය කියලා ඉතින් මගේ දැන ජනතාව ඒ සම්බන්ධයෙන් පිළිතුරු දෙයි. විපක්ෂයේ විරුද්ධ පාර්ශවය කියන්නේ ඔබතුමා කොළඹ ඉඳගෙන රණවිරුවන් ගැන කතා කරලා ඡන්ද ලබා ගන්නවා කරුණාම්මා පුතුරේ නැගෙනහිර ඉඳගෙන මේ රණවිරුවන්ට ප්‍රහාර එල්ල කළ දෙයක් නැත්නම් එහෙම නැත්නම් ප්‍රස්තවාදය ගැන කතා කරලා ඡන්ද ගන්නවා කියලා. හැබැයි අවසානයේ ඔබතුමාලා දෙදෙනාම ඉන්නේ එකම කඳ උඩ. ඒක තමයි දැන් ඒක මම පැහැදිලි කරලා කිව්වේ ඒකයි. අපි කවදාකවත් රණවිරුවන්ව පාවා දීලා ඡන්ද ලබා ගන්නෑ. නමුත් මේ යුද්ධයේ ජයග්‍රහණය කරපු එක ඇත්ත දන්න ඒක දැන් ඒක වුණත් අපි දැන් වැඩි කියන්නේ මොකද යුද්ධය අවසන් කළා දැන් අවුරුදු 11ක් වෙනවා. ඉතින් හැබැයි යුද්ධය අවසන් කරපු රණවිරුවන්ට මේ විදියට අපහාස කරන්න එපා කියන එක තමයි මම කියන්නේ. මොකද ඇත්ත වශයෙන්ම මේ කොටියා මරුවා කියලා අපි ඡන්ද දෙILLන්නේ නෑ. නමුත් කොටියා මරුවා කියන්නේ ඒකෙන් ඒකෙන් තියෙන අදහස තමයි ත්‍රස්තවාදය විනාශ කරපු එක. ත්‍රස්තවාදය අවසන් කරපු එක. ඒක ත්‍රස්තවාදය අවසන් කරපු එක මේ ප්‍රශ්න අහපු ඔබතුමාටත් මේක බලපානවා. මොකද ඔබතුමාගේ පවුලටත් මේක බලපානවා. සමස්ත ජනතාවටම මේක බලපානවා. ඉතින් සමස්ත ජනතාවම ඒක නිසාද රණවිරුවාදියා බලන්නේ ඉතාම ආඩම්බරෙන් සහ ඉතාම ගෞරවනීය තත්වයකින්. අද රණවිරුව එදා රණවිරුවා ත්‍රස්තවාදයත් සමග සටන් කළා වගේම අද වෙනකොට එදා සිට අද දක්වා තියෙන හැම ස්වාභාවික මේ වසංගතයේ උවදුරකදී සහ විශේෂයෙන්ම මේ කොරෝනා වසංගතයේදී අද ත්‍රිවිධ හමුදා තමයි ඉදිරියට ඇවිල්ලා ජනතාවගේ සුබසාධන සලසන්නේ ජනතාවගේ ආරක්ෂාව සලසන්නේ. ඉතින් ඒ රණවිරුවන්ව ඔබතුමා මේ කරුණාම්මාන්ගේ ප්‍රකාශය කරපු එයත් සමග සංසන්දනය කරනවා නම් ඒක හරිම වැරදි ක්‍රියාවක් කියලා තමයි මම හිතන්නේ. අපි මත කරුණාම්මාන් ප්‍රකාශ කරනවා මේ අපි දිනකට 2000ක් මරුවා 3000ක් මරුවා කියලා. ඔබතුමාලාගේ පාර්ශවයේ නිතරම කතා සඳහන් කරන කාරණාවක් තමයි කරුණාම්මන් දැන් ප්‍රජාතන්ත්‍රවාදයට ඇවිල්ලා ඉන්නේ එතුමා මේ පහුගිය කාලේ කරපු දේවල් තමයි ඔය කියන්නේ කියලා. ඒතොර ප්‍රජාතන්ත්‍රවාදයට ආවා කියලා අපරාධ කරපු කෙනෙක් නිවැරදි කරුවෙක් වෙන්නේ නැහැ නේද? මේ නීතිය ක්‍රියාත්මක වෙන්නේ. මෙහෙමයි දැන් එහෙනම් දැන් ඔබතුමා එහෙනම් මොකද්ද කියන්නේ දැන් 11600ක් ත්‍රස්තවාදීන් අපි පුනරුත්ථාපනය කරලා සමාජයට අපි යවල තියෙනවා 500ක් ළමා සොල්දාදුවෝ ඒ කියන්නේ මිනි මරපු ළමා සොල්දාදුවෝ 500ක් අපි පුනරුත්ථාපනය කරලා යවල තියෙනවා ඒකත් වැරදිද? එතකොට කරුණාම්මන් අපේ පැත්තට ආවේ යුද්ධය තියෙනකොට අපේ පැත්තට ආව කියන්නේ අපි ඒව ගෙන්න ගත්ත අපේ ඒකත් අපේ හමුදාවේ බුද්ධිඥාන්සේ තියෙන දක්ෂතාවය ඒක ඇතුළේ ඒ වගේ බෙදීමක් ඇති කරලා කරුණාම්මන් මෙහාට ගෙන්නලා ඔහු ඇත්තවච ඔහු දුන්න සමහර බුද්ධි තොරතුරු මත අපිට පුළුවන් වුණා විශාල අවියගබඩා විනාශ කරන්න. ඒකෙන් දාවි යුද්ධයට දායක වෙන්න ඕට පුළුවන් වුණා. ඉතින් යුද උපක්‍රමයක් තමයි සතුරා සමග සටන් කරනකොට සතුරෙක්වත් තමන්ගේ පැත්තට අරගෙන ඔහුට හොඳින් සලකලා ඔහුගේ බුද්ධි තොරතුරු ලබා ගන්න එක. ඒකෙන්ද ප්‍රජාතන්ත්‍රවාදයට ආවට පස්සේ ඒක අපි ඒකට ඔහුට සමාව දෙනවා. මොකද ඔහුගේ දායකත්වය ලැබිච්ච නිසා මේ යුද්ධය ජයග්‍රහණය කරන්නේ. ඒ වගේම තමයි මම ඉස්සෙල්ලා කිව්වා වගේ අපි අත්තනගොඩ ගත්ත රසවාදීනොත්
ඕන තරම් අපි පුනරුත්ථාපනය කරලා යවලද එහෙනම් ඒකත් වැරදි 500ක් ළමා සොල්දාදු පුනරුත්ථාපනය කරලා සමාජයට යවලද එහෙනම් ඒකත් වැරදි ඉතින්ද ප්‍රජාතන්ත්‍රවාදී රටක මේ වගේ සස්වාදයක් තිබ්බ රටක මේ ඒ හිටපු නායකයෝ හිතන්නේ මේ අපේම රටේ රසියන් කියලා තමයි ඔවුන්ට නැවත බලක් හැදෙන්න අවස්ථාව දීලා තියෙනවා ඉතින් කරුණාම්මන්ටත් ඒක දීලා තියෙනවා මොකද ඔහුගේ උදව් අපි ලබා ගත්ත නිසා මේ යුද්ධය ජයග්‍රහණය කරා बुद्धि समहार आयुध गबड़ विनाशकानेजातंत्रवादी प्रभावे मिनी परुपु देशपालन पाक्षिक नायको प्रजातंत्रवादी प्रभाव टेवीलो चौधरा मम एक मम दूक्ष्म කරුණාම්මාන් අපේ පැත්තට ගත්තේ. ඉතින් අපේ පැත්ත අරගෙන එයාගේ යම් යම් දායකත්වයක් එයාගේ දැක්කුවා සතුරු කඳුළු විනාශ කරන්න. ඉතින් ඒකට කරන මේ ස්තුතියක් නැත්තම් වශයෙන් තමයි තුමාට ප්‍රජාතන්ත්‍රවාදී ප්‍රහාරයට එන්න අවසර ලබා දීලා තියෙන්නේ. දැන් ඔය විදිහට ප්‍රජාතන්ත්‍රවාදී වැරඳ ගත්තා නම් ප්‍රභාකරන්ටත් සමාව දෙන්න තිබුණා. නෑ ප්‍රභාකරන්ට එහෙම සමාව දෙන්නේ නෑ. ඒ කියන්නේ ප්‍රභාකරන් අල්ලන්න තිබ්බ වෙලාව වෙන ප්‍රභාකරන් විනාශ කළේ ප්‍රභාකරන් බේරන්න කියලා ඩේවිඩ් මිලිබෑන්ඩාව එංගලන්තේ ප්‍රභාකරන් බේරන්න කියලා බර්නාඩ් කුෂ්නාව ප්‍රංශෙන් ප්‍රභාකරන් බේරන්න කියලා ඇමරිකාවෙන් ලොකු පීඩනයක් ආවා. නමුත් එහෙම තියාගෙන තමයි ප්‍රභාකරන් විනාශ කළේ. ඒක නිසා තමයි මහින්ද රාජපක්ෂ රජය මේ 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 ඉවත දාන්න නැත්තම් පළවා හරින්ට බටහිර රටවල් සියලු දෙනාම එකතු වෙලා කුමන්ත්‍රණය කළේ. ඒක නිසා තමයි මහින්ද රාජපක්ෂ මහත්මයා පරාජය වුණාට පස්සේ ඇමරිකාවේ රාජ්‍ය ලේකම් जोन कैरी की वी आर पार्ट ऑफ दिस विक्टरी के अब मे जयधान्य कुटस्कार बटेर अटवाल महिंद राजपक्ष मेत्तुमा पराजय कर जनाधिपति वर्णे जयग्रहण कुटस्कार कुमांतरने प्रभाकरंटे अवस्था दुन्ने अपे नायको नम प्रभाकरंटे अवस्था दुन्न से असोहते एक्सजाति पक्षे नायको अभी वडमार्च मेहि मेदी मे अभी कुटिरसवाद විනාශකන්න ඔන්න මෙන්න තියෙද්දි දවස් 3 4ක් තියෙද්දි මම දැක්ක ඩෙන්සිල් කබ්බ ගඩුව ජෙනරාල් වරයාගේ තිබ්බ ඇස් දෙක කඳුළු විජේවිමරත්න ජෙනරාල් වරයාගේ ඇස් දෙක තිබ්බ කඳුළු දවස් 3 4යි විනාශ කරන නමුත් ඉන්දියාවෙන් ඇවිල්ලා අපේ උඩින් පරිප්පු දාලා අපේ ගුවන්පතිය උල්ලංඝනයට පස්සේ එදා හිටපු නායකයෝ තමයි නිවට වෙලා ප්‍රභාකරන් නිදහස ලබා දුන්නා අපේ අය නිදහස ලබා දුන්නේ නැහැ ප්‍රශ්න විග්නේෂන් उत्तर पलाते दिमल कालसुम सागर वंद भावट पत्कुम प्रश्न अभी ने इधर से अतली सटे अदेन का दिमल जनता सिस्टमेटिकली क्रमाकूल सलसुम सागर तल समूल गातने के योजना सम्मत करोट उपतम प्रश्न अभी ने इतक हरी असाधारण एक पेन अभी कौमद अभी समहराय मे प्रश्न दिया बला निकल एक पमनाई इधतमय मेके संपूर्ण वरद मे करुणाम अद विलतीनो करुणाम निकट अपराध परिषद मून दे कृप प्रकाश हिता बरपतलाय एक अनिवार्य नीति में क्रियात्मक गण संपूर्ण जनता कलबुन मे अवस्था और कुलाकट पस्ते योग प्रकाश मुन अरमुण सदा कलादीन अतमी बलंडोनी मैं उत्तर देना ये सर एक जनता निधान संधानी नाम योजना है मम लेखा वर हट महेंद्र राजपक्ष जनाधिपत मेला विपक्षे
නායක හැටේතුමා මේ මැතිවරණ ව්‍යාපාරයේ නායකත්වය ගන්න සූදානම් වුණා. ඒ වගේම ශ්‍රී ලංකා අන්දස් පක්ෂයේ නායක හැටියට හිටපු ජනාධිපතිතුමා මෛත්‍රීපාල සිරිසේන මැතිතුමා ඒ පාර්ශවයෙන් ඒ පක්ෂෙන් නාමය වුණා. ඒතොර ඒ සියලු නාමජන පත්‍ර හැදුවේ මම මම තමයි සියල්ල අත්සන් කළේ. කරුණාම්මා නාව නාමජන ඉල්ලගෙන මන් දුන්නේ නැහැ. එච්චරයි කියන් තියෙන්නේ. මෙවරක් දීලා නැහැනේ එතුමා ඉල්ලන්නේ වෙන පක්ෂයක. එතුමා කියනවා අහිඳ මාත්‍යා කිව්වා මේ පාරක් දෙන්න අපි දෙන්නම් කියලා. නෑ ඒවා හියසෙන්නේ. ඒවා කෙනෙක් කියපු ප්‍රකාශයන්නේ උසාවි කවුද සාක්ෂියකට පිළිගන්න දෙන්නේ වෙන කෙනෙක් කිව්වයි කියන එක. ඕන කෙනෙකුට කියන්න පුළුවන්. අහවලා මට කිව්වා. උසාවිව සාක්ෂියකට පිළිගන්න නැති දෙයක් තමයි ඒ. ඒ නිසා මම පැහැදිලිව කියන්නේ අපි අපි මේ අවස්ථාවේදී අපි නාමජන දුන්නේ නෑ. जातक लाइसुन तम इलांगा दूर प्रकाश मुखट दूर प्रकाश मुखद दूर प्रकाश अधिकरण सिविल न සහපරාද නඩු සමහර අවස්ථාවලදී දේවුරු ප්‍රකාශයක් දෙනවා පෙස්සම් කරු සිංහෝ ඒ අය විසින් මේ තිබෙන කරුණු සත්‍යයි කියලා. ඒතර ඒක මේ සාමදාන නිශ්චකාරවරේ සහතික කරනවා. එහෙම තමයි දේවුරු ප්‍රකාශයේ තියෙන්නේ. ඒක වෙනම පනතකින් තියෙනවා දේවුරු ප්‍රකාශ පිළිබඳව කොහොමද කන්ටෙන්ට්ස් වුණාද අන්තර්ගතේ මොකද්ද වෙන්න ඕනේ සහතිකේ කොහොමද වෙන්න ඕනේ ඒ සියල්ල තියෙනවා. ඉතින් එතුමා හිතනවා මේ රටවල් අතර ජාත්‍යන්තර වශයෙන් එළඹෙන සම්මුතියින් දෙවුරුම් ප්‍රකාශකින් කරන්න පුළුවන් කියලා. අත්තර වශයෙන්ම මම ස්තුතිවන්ත වෙනවා මේ රටේ මේ ලක්ෂ 69 ජනතාවට එතුමා තෝරගන්න නැතුව ගෝඨාභය රාජපක්ෂ ජනාධිපතිතුමා තෝරගත්තා. මොකද එතුමාගේ මනසේ තිබෙන ප්‍රමාණය තේරුම් ගන්න පුළුවන් ඕකෙන්. අඩුම ගාන එතුමාට උපදෙස් දෙන නීතිඥ මහත්තයන්ගේ හරි අහුවනම් දෙවුරුම් ප්‍රකාශය මොකද්ද කියන්නේ කියලා ඔයෙනි ප්‍රකාශයක් කරන්න ඕවා තමයි බොළඳ ප්‍රකාශ කියන්නේ. अवसान वार्ता लबा दूर एक जन अगमत बार दूसा एक काल सीमा रजा कट्टे पत्कली आई वार्ता तीन मनोवाद ये निर्देश मनोवाद तेक आंडू तीन जनाधिपतमा देश द्रोही देश द्रोही असंकर එතකොට සජිත් ප්‍රේමදාස අද මේ වගේ ප්‍රකාශයක් කළාට එයා විපක්ෂයේ ඉන්නකොට එහෙම නැත්නම් එයා ආණ්ඩුපක්ෂයේ ඉන්නකොට යහපාලන රජයේ ප්‍රබල ඇමතිවරයෙක් වෙලා ඉන්නකොට MCC ගිවිසුම අත්සන් කරන්න ඕනෙ මෙන්න තියෙනකොට කවදාකවත් මේ වගේ ප්‍රකාශනිකුත් කළේ නැහැ. අපි දේශප්‍රේමී නැත්නම් දේශහිතාශී සංවිධාන වශයෙන් අපි එකතු වෙලා ඒ වගේම තමයි රණවුරු සංවිධානය හැටියට එකතු වෙලා විපක්ෂය හැටියට එකතු වෙලා තමයි මේකට ප්‍රබල ජනතා විරෝධයක් ඇති කළේ. ඒක නිසා තමයි ඒක අත්සන් කරන්න මේ දවස්වල බැරි වුණේ. ඒ වගේ කාලයකවත් සජිත් ප්‍රේමදාස කිසිම ප්‍රකාශයක්නකුත් කළේ නැහැ. කතා කළේ නැහැ. ඉතින් දැන් එහෙම කරන්නේ සම්පූර්ණයෙන්ම ඒක කතා කළේ නැහැ කියන්නේ. උප්පරවැට්ටියක් කියලා ඕන කෙනෙක් දන්නවා. ඒත් තුමාලට කියන්න පුළුවන් MCC අපි අත්සන් කරන්නේ නැහැ. අනිවාර්යයෙන්ම FPC දේශ ද්‍රෝහි ගිවිසුම් කිසිවකට ජනාධිපතිතුමා අතික ජනාධිපතිතුමා අත්සන් කරන්නේ නැහැ. එතුමා ඉතාම දේශප්‍රේමීක රටට ආදරේ රටේ සම්පත් කවදාකවත් විකුණන්නේ නැහැ. ඔබතුමාලා දන්නවා කොහොමද චීනට හම්බන්තොට වරාය චීනට වික්ක කියලා. එතකොට හම්බන්තොට වරාය හරහා දවසට යනවා නෞකා 3400ක් ක්‍රායල කැපුවට පස්සේ 600ක් 700ක් යනවා. එයින් 150කට දවසකට අපි ඉන්ධන සැපයුණම් මොනතරම් විශාල ධනස්කන්ධයක් අපිට උපයන්න පුළුවන්ද? ඒ ධන උල්පත මේ යහපාලන රජය සජිත් ප්‍රේමදාසත් ඉන්න යහපාලන රජය චීනට වික්ක අවුරුදු 198කට අවුරුදු 99 දෙකට ඒ ගත්ත මුදල ප්‍රමාණවත් වන්නේ එක වසරකට විශ්‍රාම වැටු ගෙවන්න පමණයි රාජ්‍ය සේවකයන්ට. ඉතින් මොනතරම් අපරාධයක් කළ ආණ්ඩුවක් දෙක ඒ ආණ්ඩුවේ හිටපු අමාත්‍යවරු මේ වගේ ප්‍රකාශ කරන ගැන කිසිම විශ්වාසයක් නැති බව දන්නවා ජනතාව. එකට නිසි පිළිතුරු දෙයි ඊළඟ මැතිවරණයේ. මේ පාළයත් කියලා තිබුණේ MCC කිව්සුම නම් අහිත කරයි කියලා. ඒ වගේම දැන් ඔය ඊයේ දීපු වර්තාවත් එතකොට හිත කරවෙන්නේ විදියට නේද? ඔබතුමාල්ලමනේ තම පහුගිය ජනාධිපතිවරණ කාලේ මේක විශාල කොරිඩෝවක් මේ විශාල මේ තත්ත්වය පැහැදිලි කරේ. ඔව් MCC මේ ඔබතුමාල්ලා කියන්නේ රටට අහිත කර කිව්සුම අත්සන් කරන්නේ නැහැ කියලා. ඒ නිසා MCC කිව්සුම
विरुद्ध ඒ ප්‍රකාශ පළ කරන ජනතාව දැනුවත් කරන්න මොකද මේ මුසිසි ගිවිසුම සමස්ත ජනතාවම දැනන ගිවිසුමක් ඒකේ තියෙන ඉතාලම දේශද්‍රෝහ ඒකේ තියෙන ඉඩම් ප්‍රමාණය විදේශ සමාගම වලට ගියාම අපිට කිසිදයක් ඉතුරු වෙන්නේ නැහැ හරිද හොඳයි නේද බොබ්ස් breaking.tv